කොහොමද template එකක් install කරන්නේ? ඒකට මුලින්ම යන්න ඕනේ extension manage install කියන තැන. එතකොට මෙන්න මේ විදිහට page එකක් එනවා. ඒක මෙතන අපි browse for file කියන එක click කරනවා. ඊට පස්සේ workshop folder එකේ site creation කියන එක ඇතුලේ templates කියලා තියෙනවා. එතන මේ තියෙන zip file එක මේ විදිහටම unzip කරන්නේ නැහැ. zip file එක මේ විදිහටම double click කරලා දෙනවා. අන්න එතකොට මේක template එක install වෙන්න පටන් ගන්නවා. මේක successfully install වුණා. හරිම ලේසියෙන්ම මේ විදිහට install කරගන්න පුළුවන්. මේ විදිහටම තමයි plugin එකක් install කරන්නේ. ඊට පස්සේ extension templates වලට යන්න අපි මෙතන තමයි අපේ තියෙන templates ටික list කරලා පෙන්වන්නේ. දැන් බලන්න මෙතනට අලුතින් ඇවිත් තියෙනවා මේ JS community කියන template එක. හරි. දැන් මෙතන මේ star එක තියෙන එක ක්ලික් කරන්න එක සැරයක්. එතකොට අපේ default template එක change වෙනවා JS community කියන template එකට. හරි. දැන් අපි ගිහිල්ලා බලමු site එකට ගිහින් මම refresh කරොත් අන්න දැන් template එක වෙනස් වුණා. හරි. template එක වෙනස් වුණා. හැබැයි දැන් අපේ main menu එක නැතුව ගියා. ඊට පස්සේ අපි දාගෙන තිබ්බ modules කීපයක්මනේ. banner component එක නැහැ. ඊට පස්සේ අර advertising banner එක right hand side එකේ තිබ්බා. ඒක නැහැ. ඊට පස්සේ login module එක ඒකත් මේකේ පෙන්නන්නේ නැහැ. මේ අලුතෙන් දාපු template එකේ අර අපි කලින් protostar වල අපි define කරපු position මේකේ නැහැ. මේකේ ඒ position සමහරට වෙන තැන් වල ඇත්තේ. හරි? එතකොට අපි හරිනම් select කරලා දෙන්න ඕනේ මේ template එකට අදාළ position. ඔයාලා මෙතන අපු යන්න in panel එකට අපි මුලින්ම යමු extension modules. මෙතන තමයි අපේ modules ඔක්කොම ටික පෙන්නන්නේ. අපි දාගත්ත modules ටික. ඊට පස්සේ අපි මුලින්ම බලමු main menu එක කොහොමද අපේ හදාගන්නේ කියලා. ඒකට මේ main menu කියන එක උඩ click කරන්න. එහෙම click කරපුවාම දැන් මෙතන තියෙනවා මේ position දකුණු අත පැත්තේ position කියන option එක තියෙනවා ඔයාලට. ඒක දෙන්න. ඒක click කරපුවාම දැන් මෙතන බලන්න scroll කරලා B3 කියලා තියෙනවා. JS community කියන එක දැන් ඇවිත් තියෙනවා මෙතන නේ. ආයි protostar කියන එක ඊට පහලින් තියෙනවා. දැන් මෙන්න මේ JS community කියන එකේ මොනවා හරි position එකක් තමයි අපි select කරලා දෙන්න ඕනේ. හරි? ඒකේ ඔයාලා select කරලා දෙන්න menu කියලා බලන්න position එකක් තියෙනවා. අන්න ඒක select කරලා දෙන්න ඕනේ. හරි? දැන් මම මේක save and close කරනවා. හරි? දැන් මම මෙතන site එකට ගිහින් refresh කරොත් අන්න දැන් ආවා අපේ menu එක. මේ විදිහට එනවා. මේ articles ටික ඒ විදිහටම තියෙනවා. මොකද අපි template එක වෙනස් කරේ. content අපි දාපු ඒවා වෙනස් වෙන්නේ නැහැ. ඒ අපි කරපු page layout ඒ විදිහටම තියෙනවා. බලමු smart search එක කොහොමද දාගන්නේ කියලා. අපෝ යන්න මෙතන extension modules වල smart search එක click කරා. එතන දැන් අපි position එක දෙන්න ඕනේ. ආපහු මෙතන scroll කරලා ගන්න. මේ JS community කියන එකේ menu කියන position එක අපි මේ position එකම දීලා බලමු. හරි? menu කියන position එක දෙන්න. දැන් මම මේක save කරන්නම්. save කළා අපි බලමු front එකට ගිහින් කොතන දෙන්නේ කියලා. හරි අන් දැක්කද? එතකොට menu කියන එකේ ඊළඟට තියෙන space එකේ search එක එනවානේ. search එක අපි අර කලින් තිබ්බ පොඩක් right hand side එකට දෙන්න. නේ? මට පුළුවන් මෙතන මේක පොඩක් right side එකට දාන විදිහට style එකක් දෙන්න පුළුවන්. අපි බලමු ඒක කොහොමද දෙන්නේ කියලා. යන්න මෙතන අපහු smart search කියන module එකට ගිහිල්ලා ඒකේ advanced කියන tab එකට යන්න. advanced tab එකේ module class suffix. අපි මේ විදිහට class එකක් කලින් දුන්නා. හරි ඒ විදිහම තමයි මෙතන module class suffix කියන එක full right කියලා දෙන්න ඕනේ. හැබැයි මෙතන space එකක් මුලින්ම දෙන්න ඕනේ. space එකක් දීලා ඊට පස්සේ full right. අපි බලමු මේක save කරලා save and close කියලා මම දෙන්න. දැන් මෙතන site එකේ refresh කරමු. අන්න දැන් මේක කෙලින්ම right side එකේ යන්න. තමයි අපි class CSS class එකක් දුන්නේ.
දැන් මම මෙතන සර්ච් කරලා බලුවොත් අර ඒ ෆන්ක්ෂනැලිටි එක ඒ විදිහටම තියෙනවා. එතන මේ ස්මාර්ට් සර්ච් එකේ අර සජෙෂන්ස් පෙන්නන පහලට පෙන්නලා ඒ විදිහට ඒ ෆන්ක්ෂනැලිටි එකේ වෙනසක් වෙන්නේ නැහැ. නේ? මම මෙතන එන්ටර් කරොත් අන්න දැන් අර විදිහටම අපිට කොලම්බෝ climate කියන ඒ වර්ඩ් එක තියෙන ආටිකල්ස් ටික සිලෙක්ට් කරලා සර්ච් කරලා පෙන්නනවා. එකම දේ මෙතන අපි ටෙම්ප්ලේට් එක විතරයි මේ වෙනස් කරේ. හරි. ඒ අපි කරේ ස්මාර්ට් සර්ච් එක දැන් මේ ඩිස්ප්ලේ කරගත්තා. ආපහු යන්න ඔයාලගේ සයිට් එකේ ඊළඟට අපි බලමු අර ලොගින් ෆෝම් එක. ඉස්සරලත් ඔයාලට මතකයි ලොගින් ෆෝම් එකක් තිබ්බනේ අපේ සයිට් එකේ. ඒක කොහොමද අපි මේකේ ඩිස්ප්ලේ කරගන්නේ කියලා. මේක යන්න අපි ලොගින් ෆෝම් කියන එකට ක්ලික් කරලා යන්න. අපි මෙතන ටයිටල් එක අපි හයිඩ් කරගමු. show title කියන එක හයිඩ් කරන්න. ඊට පස්සේ position එක ආපහු මෙතන අපි දෙන්න ඕනේ මොකද්ද අලුතෙන් දාපු ටෙම්ප්ලේට් එක අපේ JS community ඒකේ තියෙන position එක දෙන්න ඕනේ. එතනින් සිලෙක්ට් කරලා දෙන්න featured කියලා මේක දෙනවා position එක. මෙන්න මේ position එක සිලෙක්ට් කරා. එතන මේක save and close කියලා නෝ ඊට පස්සේ ආපහු site එකට ගිහින් මම refresh කරනවා. අන්න දැන් මේ image banner එකකුත් එක්ක ආවා. right? දැන් අපේ මේ login module එක මේ විදිහට එනවා. දැන් මේ හැබැයි මේ තියෙන image එක අපිට අවශ්‍ය image එකක් නෙමෙයි. මේක මේ template එකේ default image එකක් මේ ඉන්නේ. ඊට මේක change කරගන්න ඕනේ. ඒකත් අපි change කරන හැටි බලමු. ඊට කලින් අපි බලමු ආයෙ අපේ තව module එකක් තිබ්බා මෙතන අර right hand side එකේ තිබ්බනේ advertising banner එක. ඒක කොහොමද display කරගන්නේ කියලා මෙතන right column banner කියන එකට click කරලා අපි යනවා. ඊට පස්සේ ඒකේ position එක sidebar 2. ඉතින් sidebar 2. හරි. ඒක select කරලා save and close. ආපහු මෙතන site එක දිහා අපි refresh කරමු. අන්න දැන් අපේ advertising banner එකක් එනවා. මේක click කරොත් මේ අපි දුන්න URL ටික ඒක ඒ විදිහටම මේ component එකේ functionality එක එන්නම තියෙනවා. ඔයාලා ගිහින් බැලුවොත් මේකේ තියෙන්නේ logo එක මේ community කියලා logo එකක් නේ. ඊනට දැන් මේ ඉන්නේ template එකේ default තිබ්බ logo එක. ඒ default logo එක නෙමෙයි අපිට ඕනේ. අපේ logo එකක් අපි දාන්න හැටි බලමු. මුලින්ම යන්න මේ අපි logo file එක මෙතන add කරගමු. අපි images add කරගන්න මෙතන content media. එතනට ගිහිල්ලා upload මම file එක choose කරලා දෙන්නම්. images වල බලන්න logo කියලා ඔයාලට තියෙනවා image එකක් අන්න ඒක ඒ upload කරමු. select කරලා දුන්නා start upload. හරි. දැන් මෙතන අප්ලෝඩ් කරා. ඊට පස්සේ අපි ආපහු යමු extension templates වලට යන්න ඕනේ. හරි. මෙතන JS community කියන එක ක්ලික් කරා. අන්න එතන ක්ලික් කරපුවාම ආයෙත් දැන් මේ පෙන්නනවා මේ බලන්න අර protostar එකට වඩා මෙතන මේ ගොඩක් මේ template එකේ options දීලා තියෙනවා නේ. change කරන්න column size එහෙම column size කියලා කියනවා දන්නවා මේ bootstrap වල ගත්තාම सामान्य column size එකක් කියන්නේ full එක column 12යි. ඒ 12 අපිට බෙදලා හදා ගන්න පුළුවන්. ඒක තමයි columns කියලා දීලා තියෙන්නේ. හරි? ඒවත් ඔයාලා change කරලා බලන්න මේකේ තව ගොඩාක් මේ විදිහට තියෙනවා. options දීලා ඔයාලට customize කරගන්න. මෙතන details වල ඉස්සරලාම අපිට ඔයාලා ගියොත් මේ logo image කියලා option එකක් තියෙනවා. ඒක drop down එකක් තියෙනවා. ඒක ක්ලික් කරොත් අර අපේ content media වල තියෙන image files ඔක්කොම ටික දැන් මෙතන පෙන්නනවා. ඒකේ දැන් අපි දාගත්තේ logo කියන එක මම මෙතන logo page කියන select කරලා දෙනවා. හරි. දැන් මම මේක save කරලා site එකකින් refresh කරොත් අන්න දැන් අපිට අවශ්‍ය logo එක මෙතනට එනවා. ඒක තමයි අපේ logo එකක් අපි දාගන්න විදිය.
ඊට පස්සේ එතන community options කියන tab එකට ගියපුවාම මේකේ නම් මේ default featured image කියලා එකක්. මේ featured image කියලා යාලා කියන්නේ මෙන්න මේ banner එක වගේ එන්න තියෙන image එකට. අන්න එතන අපිට පුළුවන් මේ template එකේ එකක් change කරන්න අපිට option එක දෙනවා. එතන අපි select කරලා දෙමු අපේ කලින් දාගත්තනේ home page jpg එක select කරලා insert කරන්න. අන්න එතකොට මේ විදිහට file path එක හදාගන්න. හරි. දැන් මම මේක save and close කියන්නම්. ඊට පස්සේ ඔයාලා site එකට ගිහින් refresh කරොත් අන්න මේ විදිහට ඔයාලගේ banner image එක මේ විදිහට එනවා. දැන් මේ banner image එක හැම page එකකටම apply වෙලා තියෙන්නේ. home page එකේ තියෙනවා. දැන් මේ JS community කියන template එකට ගියොත් මේකේ තව ගොඩාක් options තියෙනවා. මේ remove branding කියලා. දැන් මේ කියන්නේ මෙන්න මෙතන පහළටම scroll කරලා ගිහම මේ අපි මේ Joomla template එක ගත්ත site එක මේ පෙන්නන්නේ ඒකත් අපිට ඕන අයින් කරගන්න පුළුවන් මේ remove branding කියන තමයි මෙතන yes කියලා save කරලා අපි බලමු. එහම refresh කරොත් අර ඒ කැලල අයින් වෙනවා. හරි ඒ වගේ හොඳ template එකක් ගත්තොත් ඔයාලට මේ වගේ free template තියෙනවා. මේ ගොඩක් ඔයාලට customize කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ style කියන එක blue brown green මේ green කියලා දෙමු. මම මේක save කරනවා. බලමු මොනවද change වෙන්නේ කියලා. හරි. අන්න බලන්න එතකොට අර අපේ menu bar එකේම මේ green color එකට change වෙනවා. මේ power color එකේම ඒ ටික ඔක්කොම link colors green වලට change වෙනවා. මේ CSS styles මොකොත් change කරන්න දෙයක් නැහැ. කිසිම user interface එක කරා මේ styles මේ විදිහට දෙන්න පුළුවන්. මේ විදිහට මේකේ body font එක ඕනනම් වෙනස් කරන්නත් ගොඩක් තියෙනවා මේකන. මේ වගේ ඒතර මුළු site එකේම තියෙන font එක වෙනස් වෙනවා. ඒ වගේ changes කරලා බලන්න.